to review.lk by Santu. ඔන්න අද review.lk by Santu එක ඔයා යන්න හදන්නේ උස්වැටි කෙයියාවේ තියෙන ලස්සනම ලස්සන තැනකට. එන්නකෝ ඉතින් යන්න. අද මම ඔයාලව අරගෙන ආවේ උස්වැටි කෙයියාවේ තියෙන Saprin Beach Hotel එකට. උස්වැටි කෙයියාවේ ඉන්න අය නම් දන්නවා ඇති Saprin Beach Hotel එක ගැන කිව්ව ගම. ඉතින් ඔයා තාම මෙතනට ගියේ නැද්ද? එන්න. අද එහෙනම් මාත් එක්ක යන් Saprin Beach Hotel එකට. අතුල් වෙනකොටම wow කියන ෆීලිං එකක් තමයි මට නම් ආවේ. ඒ view එක ඒ තරම්ම ලස්සනයි. ඉතින් මේ නිදහස විඳින්න නම් ඔයා අනිවාර්යෙන් මෙන්න උස්වැටි කෙයියාවේ තියෙන Saprin Beach Hotel එකට. ඉතින් එන්න යන්න මම ඔයාලට දැන් පෙන්නන්න යන්නේ මම සිලෙක්ට් කරගත්ත රූම් එක. wow හරිම ලස්සනයි. ඉතින් මම Saprin Beach Hotel එකේ අද තෝරගත්තේ sea view එක තියෙන රූම් එකක්. මේ තියන්නේ රූම් එකෙන් එළියට යනකොටම අපිට තියෙන view එක. මාරම ලස්සනයි. මාරම calm. මෙතන ඉඳන් බලනකොට මට හිතෙච්ච දෙයක් තමයි Saprin Beach Hotel එක හරිම ලස්සනට මේන්ටේන් කරගෙන යනවා කියලා. ඒ වගේම මේ hotel එක බලනකොට ඒකේ plan එක, ඒගොල්ලෝ ඒක හදලා තියෙන concept එක වෙනස්ම concept එකක් කියලා මට හිතුණා. ඔන්න ඊළඟට මම ලෑස්ති වෙන බ්‍රෙක්ෆාස්ට් එක ගන්න. හැබැයි බ්‍රෙක්ෆාස්ට් එක ගන්න කලින් මට හිතුණා චුට්ටක් Saprin Beach Hotel එකේ ඇවිදලා වටපිට බලලා එන්න. ඉතින් මම එළිය ඇවිදිනකොට දැක්කා ඊට කලින් දවසේ outdoor function එකක් තිබිලා තියෙනවා. ඉතින් outdoor functions වලටත් ගොඩක් ලස්සන තැනක් තමයි මේ Saprin Beach Hotel එක කියන්නේ. මේ බලන්න මෙතන මං කියවේ Saprin Beach Hotel එකට තියෙන වෙනස්ම concept එකක්. මෙතන උඩට නැග්ගම මුළු වටපිටාවම හරිම ලස්සනට පේනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ලස්සන ෆොටෝස් ටිකක් වීඩියෝස් ටිකක් මෙතන ඉඳන් ගහන්න. බලන්න මේ view එකේ ලස්සන. ඉතින් ඔයාලට මේ experience එක ගන්න නම් අනිවාර්යෙන් Saprin Beach Hotel එකට එන්නම වෙනවා. ඔන්න මම දැන් හදන්නේ මගේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න. ඒකට මම යන්න Saprin Beach Hotel එකේ රෙස්ටෝරන්ට් එකට. මම ඔයාලට පෙන්නන්නම් Saprin Beach Hotel එකේ රෙස්ටෝරන්ට් එක කොයි වගේද කියලා. ඉතින් ක්‍රිස්මස් එක නිසා ඔන්න යාලා ලස්සනට ඩෙකොරේට් කරලා තිබුණා. හරියම cute decorations ගොඩක් තිබුණා එතන. ඔන්න එනවා මගේ බ්‍රෙක්ෆාස්ට් එක. බ්‍රෙක්ෆාස්ට් එකට මුලින්ම හම්බුනේ මට ෆෘට් ප්ලැටර් එකක්. ඒකේ තිබුණ ෆෘට්ස් ගොඩක්, ඒ වගේම ෆෘට් ජූස් එකකුත් ඉන්ක්ලූඩ් වුණා. මේ ෆෘට් ප්ලැටර් එකේ තිබුණු හැම ෆෘට් එකක්ම ෆ්‍රෙෂ්. ඒ වගේම මට ෆ්‍රෙෂ් වෝටර්මෙලන් ජූස් එකක් තමයි ජූස් එක විදියට හම්බුනේ.
ඉතින් සප්‍රින් බීච් හොටෙල් එකේ කස්ටමර් සර්විස් එක ගැන කියනවා නම් ග්‍රේට් සුපර්බ් කස්ටමර් සර්විස් එකක් තමයි තියෙන්නේ. සප්‍රින් බීච් හොටෙල් එකේ ගොඩාක් ෆ්‍රෙන්ඩ්ලි ඒ වගේම ෆ්ලෙක්සිබල් ස්ටාෆ් එකක් ඉන්නවා. ඉතින් මේ ඩේ එක ස්පෙන්ඩ් කරද්දි මට දැනෙච්ච විශේෂම දෙයක් තමයි බ්‍රෙක්ෆාස්ට් එකේ ඉතුරු ටික තමයි දැන් මට සර්ව් කරන්නේ. ලස්සන බ්‍රෙක්ෆාස්ට් එකක් මට අරේන්ජ් කරලා තිබුණා. ඉතින් මේ බ්‍රෙක්ෆාස්ට් එකට ඉන්ක්ලූඩ් වුණා බ්‍රෙඩ්ස්, ඒ වගේම බටන් මෂ්රූම්ස්, ස්ක්‍රම්බල්ඩ් එග්, සොසේජ්, පොටැටෝස් වගේ තව ජාති ගොඩක් එකතු කරලා රස බ්‍රෙක්ෆාස්ට් එකක් මට ප්‍රිපෙයාර් කරලා තිබුණා. දැන් ඉතින් කන්නයි තියන්නේ. මම බ්‍රෙක්ෆාස්ට් එකේ ගොඩක් ආසම කරපු දෙයක් තමයි මේ පොටැටෝස් දෙකයි මැද්ද තියෙන්නේ. ගොඩක් රසයි. ඒ රස නම් කියලා ඉවර කරන්න බෑ. මට තව තිබ්බනම් කියලා හිතන තරමට ඒක මාරම රසයි. ඉතින් එන්න මාත් එක්ක මගේ බ්‍රෙක්ෆාස්ට් එක ගන්න.
බ්‍රෙක්ෆාස්ට් එකට මං හරිම ආසයි. එතන මගේ පටටා එක පේනවනේ දඟල කන විදිහෙන් කොච්චර රසද කියලා. බ්‍රෙක්ෆාස්ට් එක ගත්තට පස්සේ සැප්‍රින් බීච් හොටෙල් එකේ ඉන්න ස්පෙෂල් කෙනෙක්ව මම ඔන්න සුපුරුදු විදිහට කතාවට අල්ලගත්තා. එන්නක යන්න එයත් එක්ක තමයි මේ කතාව. ඔව් අද ඔයාලා ඇවිල්ලා ඉන්නේ සැප්‍රින් බීච් හෝටලෙට. සැප්‍රින් බීච් හෝටලේ අතරම තියෙන උස්වට කියාව කියන ප්‍රදේශයේ උස්වට කියාව අතර දීවර කර්මාන්තයට ප්‍රසිද්ධ දීවර කර්මාන්තය මූලික කරගත් ප්‍රදේශයක්. ඉතින් මෙහි අපේ ගෘහ නිර්මාණ ශිල්පියාට ඕනෙන්නේ ඒ වගේ ප්ලෑන් එකක් අනුව මේ ආකිටෙක්චර් වැඩ ටික කරගන්න. එතකොට ඔයාලගේ එන්ට්‍රන්ස් එකේ ඔයාලා එනකොට ඔයාලා දකින්නගේ ඇද්දල ස්වරූපින් අපි තියෙනවා ආච් එකක් වගේ හදලා තියෙනවා. ඒකෙන් පින්නුම් කරන්නේ තල්මාගේ අභ්‍යන්තර සැකිල්ලක් වගේ අදහසක්. ඉතින් මේ විදිහට අපේ ගොඩාක් දීවර කර්මාන්තයට සම්බන්ධව තමයි මේ ගෘහ නිර්මාණ ශිල්ප වෙලා තියෙන්නේ. මූලික අවශ්‍යතාවය වෙන්නේ ඔයාලට නවාතැන් පහසුකම් සපයන්න. නවාතැන් පහසුකම් අපේ අංග සම්පූර්ණ කාමර වලින් යුක්තව තියෙනවා. ඒ වගේම ආහාර පානත් අපේ සැකසෙනවා. ආහාර පාන අතරතුර අපි අවුට්සයිඩර්ස්ලාට ඩේ අවුට් පැකේජස් ගොඩක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඒ ඉන්ට්‍රොඩියුස් කරපු පැකේජස් වලට අමතරව ගෙස්ලාට අවශ්‍ය ඔයාලට අවශ්‍ය විදිහට අවශ්‍යතාවයන් අනුවත් අපි පැකේජස් හදනවා. ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක ඇවිල්ලා සම්බන්ධ වෙලා ඕනි දෙයක් කතා කරලා නෙගෝෂিয়েට් කරගන්න. ඉතින් මම ආරාධනා කරනවා ඇවිල්ලා අපේ නවතැන් අරගෙන කෑම බීම රස විඳලා අපිත් එක්ක සතුටු වෙන්න කියලා. කියන්න බලන්න මං ඊළඟට මොකද කරන්න කියලා. ඔයා හරි. ඔන්න මං හදන්නේ දැන් පූල් එකට බහලා චූටි ෆන් එකක් ගන්න. හැබැයි ඉතින් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මට ස්විම් කරන්න බැරි එක. බැරි නැහැ. තාම මම ෆස්ට් ස්ටේජ් එකේ ස්විම් කෙනෙක්. ඉතින් බලන්නකෝ මගේ ස්විම් කිරිල්ල. ඔන්න ඊට පස්සේ චූටි බට්ටු ටිකකුත් පූල් එකට ආවා. දවස පූල් එකකට බැස්සම මේ වගේ පැත්තකට වෙලා ඉන්න බෑ. තාම ස්විම් කරන්න ඉගෙන ගන්න අයට තමයි මේ මැසේජ් එක. තවත් දෙයක් අපේ ස්විමින් පූල් එක. ස්විමින් පූල් එකේ විශේෂ දෙයක් හොඳ පිරිසුදු ස්විමින් පූල් එකක් තියෙන්නේ. ඒ ස්විමින් පූල් එකකට ඔයාලට ඇවිල්ලා පොඩි ගානේ සුළු මුදලක් ගෙවලා ස්විමින් පූල් එක යූස් කරන්න පුළුවන්. ඊට අමතරව ස්විමින් ක්ලාසස් තියෙනවා. ඒකට කෝච් කෙනෙක් හොඳ පළපුරුදු කෝච් කෙනෙක් ඉන්නවා. එයා සම්බන්ධ කරගෙන ඒ කෝච්ගේ සියලු විස්තර දැනගෙන ඔයාලට ස්විමින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. උදේ ඉඳන් මේ වෙනකන් හරිම ලස්සනට දවස ගෙවිලා ගියා. මම දැන් ලෑස්ති වෙන්නේ මගේ ලන්ච් එක ගන්න. ඉතින් චුට්ටක් හවස් වෙනකම් මම පූල් එකට බහලා හිටියා. බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන මගේ බඩ හොඳටම පිරීලා තිබුණේ. ඉතින් මේ තියෙන්නේ සැප්‍රින් බීච් හොටෙල් එකේ මට ඇරේන්ජ් කරලා දීලා තියෙන සුපිරි ලන්ච් එක. ලස්සන වගේමයි ඒකේ රසත්. වචනෙන් විස්තර කරන්න බැරි තරමට රසම රස ලන්ච් එකක් ඇරේන්ජ් කරලා තිබුණා. මේ ලන්ච් එකට ඉන්ක්ලූඩ් වුණා ෆ්‍රයිඩ් රයිස්, මෂ්රූම් ඩෙවල් එකක්, චිකන් ඩෙවල් එකක්, ඒ වගේම චොප්ස් එකක්, ভেජිටබල් සලාඩ් එකක් රසම රස විදිහට මට ප්‍රිපෙයාර් කරලා දීලා තිබුණා. එතකොට මේ චොප්ස් එක ගත්තම චොප්ස් එකේ කෝන්, මෂ්රූම්, ভেජිටබල්ස් හොඳට දාලා තිබුණා. චිකන් ඩෙවල් එක වගේම මෂ්රූම් ඩෙවල් එකත් රසම රසට ඒගොල්ලෝ ප්‍රිපෙයාර් කරලා තිබුණා. සැප්‍රින් බීච් හොටෙල් එකට ඔයා ආවම ඔයාට කැමති විදිහට ගැලපෙන විදිහට ඔයාගේ ලන්ච් එක බ්‍රෙක්ෆාස්ට් එක ඇරේන්ජ් කරගන්න ඔන්න ෆ්ලෙක්සිබල් විදිහට සපෝට් එකක් දෙනවා අපේ සැප්‍රින් බීච් හොටෙල් එක. දැන් කතා හොඳටම ඇති. දැන් එන්න මාත් එක්ක මගේ ලන්ච් එක ගන්න.
මාත් එක්ක ලන්ච් එක ගන්න. රසම රසයි මේ කෑම එක. හරිම රසට ප්‍රිපෙයාර් කරලා තිබුණා. Thank you so much Saprin Beach Hotel මං ආසම විදිහට මගේ ලන්ච් එක මට arrange කරලා දුන්නට. ඉතින් ඔන්න ඔයා ආදරය කරන එයත් එක්ක දවස ගත කරන්න උස්වට කෙයියාවේ Saprin Beach Hotel එකට ඉක්මන් කරලා ඔයත් එන්න. ඉතින් ඉස්සරහට පෙබරවාරි වල එනවා Valentine's Day. ඉතින් ඔයාට පුළුවන් එයත් එක්ක Saprin Beach Hotel එකට ඇවිල්ලා day out එකක් ගත කරන්න. ඒ වගේම අපිට තවත් තියෙනවා Facebook booking.com Instagram හරහා අපිට සම්බන්ධ වෙන්න පුළුවන්. අපේ හෝටලේ ඒ අතුරු තියෙනවා. ඒ වයින් ඔයාලට කාමර වෙන් කරගන්නත් පුළුවන්. දැනට මේ වෙනකොට අපේ local guestලා foreign guestලා ගොඩාක් එනවා. එයාලත් අපේ හොඳ review දාලා තියෙනවා booking.com හරහා බලන්න පුළුවන්. ඒ වගේම මම ස්තුතිවන්ත වෙනවා v.nk by සන්දු කියන channel එකට. ඇවිල්ලා අපිත් එක්ක නැවතිලා අපේ කාමර පාසුකම් අරගෙන කෑම බීම රස විඳට. නොදැනීම හවස් වුණා. ඒකම හොඳටම වැස්සා. මට හිතුණා වහින අතරේ හොඳ මිල්ක් කොෆි එකක් බොන්න ඕනි කියලා. ඉතින් ඔන්න මම මගේ මිල්ක් කොෆි එක ලෑස්ති කරගෙන වැස්සම ඉඳගෙන කොෆි එක බොන්නයි යන්නේ. ඔන්න මගේ ටී එක බොන ගමන් මම වැස්සත් දිහා බලාගෙන කල්පනා කරේ අද දවස කොච්චර ලස්සනට මම ගෙවුවද කියලා. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාගේ ලස්සනම දවස තවත් ලස්සන කරගන්න එයාත් එක්ක දවස ගත කරන්න උස්වට කෙයියාවේ තියෙන Saprin Beach Hotel එකට අදම ඔයත් එන්න. ඔන්න එහෙනම් අමතක නොකර review.lk by සන්ත YouTube channel එක subscribe කරලා අපේ වීඩියෝ එකටත් like එකක් දාන්න. එහෙනම් අලුත් තැනකින් හම්බ වෙනකන් අදට මම ගිහින් එන්නම්. bye bye.